Hey my dear lovely students, ඉතින් මම අද කතා කරන්න යන්නේ ගොඩාක් English learners ලා beginners ලාගේ ඉඳන් මේක intermediate level students ලා එහෙමත් නැත්නම් advanced English learners ලා වුණත් සමහර වෙලාවට යාළගේ අතින් උනත් වෙන්න පුළුවන් වැරද්දක් ගැන තමයි මම අද කතා කරන්න යන්නේ. මම අද කතා කරන්න යන්නේ the කියන article එක අපි use කරන්නේ කොහොමද කියලා. සමහර වෙලාවට අපි the use කරන්න ඕනේ නැති තැන් වලටත් the use කරනවා. සමහර වෙලාවට the use කරන්න ඕනමයි. the use කළ යුතුමයි මේ අවස්ථාවන් වලදී. නමුත් අපි the use කරන්නේ නැති අවස්ථා තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ මේ the කියන definite article එක අපි කොහොමද හරි විදියට sentence එකක use කරන්නේ, මොන වගේ අවස්ථාවන් වලදීද අපි මේ article එක use කරන්න ඕනේ කියන එක ගැන තමයි මම අද කතා කරන්නේ. So stay tuned with the lesson guys. So firstly, we use the definite article the in front of a noun when we believe that the reader or the listener knows about what we are referring to. Listener ඉන්නවනේ අපිත් එක්ක කතා කරන කෙනා. එහෙමත් නැත්නම් අපිට ඇහුම් කන් දෙන කෙනාට තමයි අපි listener කියලා කියන්නේ. එහෙමත් නැත්නම් reader. අපි යම් කිසි දෙයක් ලියනවා නම් කාට හරි කියවන්න ඒ පුද්ගලයාට අපි reader කෙනෙක් කියලා කියනවා. ඉතින් මේ readerට එහෙමත් නැත්නම් listenerට අපි යම් කිසි දෙයක් ගැන කියනවා අපි හිතනවා listener එහෙමත් නැත්නම් reader මේ අපි කතා කරන දේ ගැන දන්නවා කියලා. එහෙනම් දෙපාර්ශවයම යම් කිසි දෙයක් ගැන දන්නවා කියලා හිතලා අපිත් එක්ක කතා කරන අනිත් පාර්ශවය ඒ ගැන අපි කතා කරන දේ ගැන දන්නවා කියලා අපි හිතලා අන්න එහෙම හිතන අවස්ථාවන් වලදී තමයි අපි මේ the භාවිතා කරන්නේ. For example, the sun is shining. The sun is shining. ඉර පායලා තියෙනවා. හරි එතකොට අනිවාර්යෙන්ම listener එහෙමත් නැත්නම් reader දන්නවා මේ අහසේ පායලා තියෙන ඉර ගැන තමයි මෙයා කතා කරන්නේ. The sun is shining. සමහර ලාවට යාළුවෝ දෙන්නෙක් කතා කර ඉන්නවා මම මෙහෙම point out කරලා කියනවා. ඇඟිල්ල දික් කරලා කියනවා. Oh the sun is shining. ඉර පායලා තියෙන. එතකොට මම point out කරලත් පෙන්නනවා අන්න අර ඉර. එතකොට ඒක definite. හරි නිශ්චිතයි. එහෙනම් ඒ වගේ අවස්ථාවන් වලදී අපි the භාවිතා කරනවා. The sun is shining. Who is the prime minister in Sri Lanka? Who is the prime minister in Sri Lanka? මම දන්නවා අනිවාර්යෙන්ම හිතන්න මම ප්‍රශ්නය අහන කෙනා ශ්‍රී ලාංකිකයෙක්. එයා ශ්‍රී ලාංකිකයෙක් නම් අනිවාර්යෙන් දන්නවා ශ්‍රී ලංකාවේ අගමැති කවුද කියලා. ඒ නිසා මම හිතනවා එයා ඒක ගැන දන්නවා කියලා. මම හිතනවා prime minister කවුද කියලා එයා දන්නවා ඇති කියලා. අන්න ඒ නිසා මම who is the prime minister in Sri Lanka කියලා අහනවා. the කියන article එක use කරලා තියෙනවා එතනදී. And also we use the with superlative adjectives. Superlative adjectives කියලා කියන්නේ අර tall, taller, tallest, big, bigger, biggest, beautiful, more beautiful, most beautiful. මෙන්න මේකේ ওই තුන්වෙනියට කියවුණු වචන සෙට් එකක් තියෙන. අන්න ওই වචන සෙට් එකට තමයි සරලවම කියනවා නම් superlative adjectives කියලා කියන්නේ. tallest උස්සම කෙනා. එයා තමයි උස්සම. එයාට වඩා උස කවුරුවත් නැහැ. biggest ලොකුම. එයාට වඩා ලොකු කෙනෙක් නැහැ. එයා තමයි ලොකුම. most beautiful ලස්සනම කෙනා. එයා තමයි ලස්සනම. එයාට වඩා ලස්සන කෙනෙක් නැහැ. ලස්සනම පරිපූර්ණයි. එයා තමයි ලස්සනම කෙනා. එයා තමයි ලොකුම කෙනා. එයා තමයි උස්සම කෙනා. වෙන කෙනෙක් නැහැ යව පරද්දන්න. අන්න මෙන්න මේ වගේ adjectives වලට අපි superlative adjectives කියලා කියනවා. ඉතින් මේ superlative adjectives එක්ක අපි the භාවිතා කරනවා. For example, he is the tallest one in the class. He is the tallest one in the class. class එකේ ඉන්න උසම පුද්ගලයා තමයි එයා. උසම කොල්ල තමයි එයා. He is the tallest one in the class. She is the most beautiful girl. She is the most beautiful girl. The most beautiful. දැන් most beautiful කියලා කියන්නේ අපේ superlative adjective එකනේ. එහෙනම් ඒ adjective එකට කලින් අපි the භාවිතා කරලා තියෙනවා. She is the most beautiful girl. මෙන්න මේ වගේ අවස්ථාවන් කිහිපයකදීත් අපි the කියන article එක භාවිතා කරනවා. මම මෙහෙම කියනවා. Look at the picture over there. Look at the picture over there. මෙතන කෙනෙක් ඉන්නවා කියලා හිතන්න මම එයාට කියනවා look at the picture over there. අන්න අතන තියෙන picture එක දිහා බලන්න. මම තියෙන තැනත් කියනවා. ඕ අද අන්න අතන තියෙන තැනත් කියනවා. ඒ වගේම මම මෙහෙම ඇඟිල්ලෙන් point out කරලා කියනවා. අන්න අතන තියෙන picture එක දිහා බලන්න. ඔයා බලන්න අන්න අතන තියෙන picture එක දිහා. එතනදී මම specific කරලා තියෙනවා. ඒ වගේ අවස්ථාවන් වලදී අපිට පුළුවන් the කියන article එක භාවිතා කරන්න. Look at the picture over there. Another example, I borrowed the car from my father. I borrowed the car from my father. මම මගේ තාත්තගෙන් කාර් එක ණයට ගත්තා. ඒ කියන්නේ මම මගේ තාත්තගෙන් පොඩක් කාර් එක ගත්තා.
එතකොට car එක කාගේද? තාත්තගේ. So the car belongs to our family. මේ කාර් එකේ අයිතිය තියෙන අපේ පවුලට. ඒ නිසා මම දන්නවා මේක ස්පෙસિෆික් කාර් එකක්, මේක එක්තරා විශේෂිත වූ කාර් එකක්, මේක අපේ පවුලේ කාර් එක, ඒක හරි ස්පෙસિෆික්, ඒක හරි ඩෙෆිනිට්. මම දන්නවා හරි නිශ්චිත කාර් එකක් ගැන අපි මේ කතා කරන්නේ. ඒ නිසා the car කියලා අපි use කරනවා. When we stay in our grandfather's house, we go to the beach every evening. We go to the beach every evening. මම මේ කතා කරන අවස්ථාව අපි සීයලයි ගෙදර ගිහිල්ලා නැවතිලා ඉන්න වෙලාවට හැමදාම යන මුහුදු වෙරළක් ගැන තමයි කියන්නේ. ඒ බීච් එකට තමයි අපි හැමදාම ආච්චිලයි ගෙදර ගියොත් සීයලයි ගෙදර ගියොත් එහෙ තමයි යන්නේ. ඒ කියන්නේ අපි සීයලයි ගෙදර ගියොත් ඒ බීච් එකට තමයි යන්නේ. එතකොට අපි එතනදී එක්තරා නිශ්චිත බීච් එකක් ගැන කතා කරනවා. ආච්චිලාගේ ගෙවල් වලට ළඟින් තියෙන බීච් එකක් ගැන කතා කරන්නේ. හරි නිශ්චිතයි. එයාලගේ ගෙවල් වලට ළඟ තියෙන්නේ. එහෙනම් මේ වගේ අවස්ථාවන් වලදීත් අපිට the භාවිතා කරන්න පුළුවන්. We can also use the definite article the if we have mentioned about it earlier. අපිට the භාවිතා කරන්න පුළුවන්. හිතන්න මම මෙන්න මෙහෙම කියනවා. අනේ මම අද පාරේදී හරි ලස්සන කොල්ලෙක් දැක්කා. ඔන්න එකපාරට මේ කොල්ල ඇපිය වෙනවා. යාළුවට කියනවා අනේ මං අන්න අරයා ගැන තමයි මේ මෙච්චර වෙලා ඔයාලට දැන් කිය හිටියේ. අන්න ඒ වගේ වෙලාවකදී ඉස්සෙල්ලා අපිට boy කියලා එයාව හඳුන්වන්න පුළුවන් කොල්ලෙක් කියලා. හැබැයි දෙවැනි අවස්ථාවේදී මම යාළුවත් එක්ක එයා ගැන කතා කර හිටපු නිසා දෙවැනි අවස්ථාවේදී අපිට the boy කියලා එයාව හඳුන්වන්න පුළුවන්. අපි එක්සැම්පල් එකක් අරගෙන බලමු. මම කියනවා යාළුවට I saw a very handsome boy today. මම අද ලස්සන කොල්ලෙක් දැක්කා. හරිම handsome කොල්ලෙක් දැක්කා. ඊට පස්සේ මම කියනවා oh my god, he is the boy. He is the boy that I was talking about. මම මෙච්චර වෙලා කතා කර හිටපු boy තමයි ඒ. He is the boy that I was talking about. The boy. මෙතනදී අපි මේ boy ගැන කලින් අවස්ථාවකදී සඳහන් කරපු නිසා මෙතනදී the කියන article එක use කරලා තියෙනවා. And also we use the definite article the to generalize the whole class. අපි example එකක් බලලම මේක විස්තර කරමු. The kangaroo is found in Australia. The kangaroo is found in Australia. kangaroo හමු වෙන්නේ ඔස්ට්‍රේලියාවෙන් කියලා කියනවා. මෙතන මම the kangaroo කියලා කිව්වේ kangaroos කියලා කිව්වේ නෑ, බහුවචන කරන්න ඕනේ නිසා මම කියනවා the kangaroo. The kangaroo is found in Australia. ඉතින් ඔස්ට්‍රේලියාවේ විතරයි මේ kangaroo හම්බ වෙන්නේ. kangaroo දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසාම මම මේ kangaroo 1 කියන මේ ගොඩ whole class එකක් specific කරන්න ඕන නිසා the කියන article එක භාවිතා කරලා තියෙනවා. The kangaroo is found in Australia. The wolf is not really a dangerous animal. The wolf is not really a dangerous animal. වෘකයා කියන්නේ එච්චරම භයානක සතෙක් නෙමෙයි කියලා කියනවා. මෙතනදී මට සමස්ත වෘක රැළම ආමන්ත්‍රණය කරන්න ඕනේ. කියන්නේ මට ඒ සමස්ත වෘක රැළම ගැන කියන්න ඕන. ඒ නිසා මම the wolf කියලා කියනවා. the කියන article එක ඒ අවස්ථාවේදී use කරලා තියෙනවා. The wolf is not really a dangerous animal. මට මේ හැමෝම මේ වෘකයෝ කියන හැමෝම dangerous. එච්චරම dangerous නෑ කියලා කියන්න ඕන. ඒ නිසා use කරලා තියෙනවා අපි definite article එක the. And also we use the definite article the to talk about musical instruments, services and systems. අපි the භාවිතා කරන musical instrument එකක්, සංගීත භාණ්ඩයක් ගැන කතා කරන්න, මොනවා හරි system එකක්, මොනවා හරි පද්ධතියක් ගැන කතා කරන්න, එහෙමත් නැත්නම් service එකක් ගැන කතා කරන්න. අපිට යම්කිසි දෙයකින් සපයන සේවාවක් ගැන කතා කරන වෙලාවන් වලදී අපි the කියන article එක use කරනවා. For example, the train arrived on time. The train arrived on time. Train එක කෝච්චිය හරි වෙලාවටම ළඟා වුණා. එතනදී අපි කතා කරනවා service එකක් ගැන. ඒ නිසා the train කියලා අපි අරගෙන තියෙනවා. The police was observing the place. පොලිසිය මේ ස්ථානය නිරීක්ෂණය කරමින් හිටියා. එතන පොලිසියෙන් සිද්ධ වෙන්නේ සේවාවක්, යම්කිසි service එකක් නේද? එහෙනම් ඒ වගේ අවස්ථාවන් වලදීත් අපිට the police කියලා කියන්න පුළුවන්. The police was observing the place. She is playing the guitar. She is playing the guitar. මෙතන musical instrument එකක් ගැන කතා වෙනවා. ඒ නිසා අපි the guitar කියලා use කරනවා. And also we use the with adjectives like poor, rich, unemployed to talk about a group of people.
අපි මෙන්න මේ poor, rich, unemployed, disabled මෙන්න මේ වගේ adjectives එක්ක the use කරනවා. හැබැයි මේ adjectives එක්ක the use කරන්න හේතුව තමයි අපිට යම්කිසි කණ්ඩායමක්ව ආමන්ත්‍රණය කරන්න ඕන නම්. example එකක් අපි අරගෙන බලමු. The life of the poor is very hard. The life of the poor is very hard. The poor. The life of the poor. දුප්පත් මිනිසුන්ගේ මෙතන poor කියන්නේ adjective එකක්නේ. poorට කලින් the use කරලා තියෙනවා. the poor කිව්වොත් එතන දුප්පත් මිනිස්සු කියන මේ රාශියම group of people. එතකොට අපි මෙතන මිනිස්සු කණ්ඩායමක් ගැන කතා කරනවා. The life of the poor is very hard. දුප්පත් මිනිස්සුගේ ජීවිතය හරිම අමාරුයි. The poor. එතන දුප්පත් මිනිස්සුන්ගේ එයාලා කණ්ඩායමක් ගැන මෙතනදී අදහස් කරනවා. The unemployed workers attended the career guidance program. The unemployed workers attended the career guidance program. The unemployed workers. එතන unemployed workers ලා කියලා කියන්නේ රැකියාව නැති වැඩ කරන අය. කියන්නේ unemployed workers කිව්වහම යාලට රැකියාවක් තිබිලා රැකියාව නැති වුණු පිරිසක් වෙන්න පුළුවන්. අන්න එයාලා career guidance program එකකට සහභාගී වෙනවා කියලා කියනවා. ඒ කියන්නේ වෘත්තීය පුහුණු program තියෙන වෘත්තීයයන් වලට මඟ පෙන්වන පුහුණු ආයතන වගේ තියෙන අන්න ඒ වගේ program එකකට මෙයාලා සහභාගී වුණා කියලා කියනවා. ඒකට මෙතන the unemployed workers කියලා කියනවා. මෙතන unemployed කියන adjective එකට කලින් the unemployed කියලා භාවිතා කරලා තියෙනවා. ඒකේ the unemployed කිව්වහම අර රැකියාව නැතිව ඉන්න මිනිස්සු හැමෝම ඒ group එකම ඒ කණ්ඩායමම අයිති වෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවන් වලදීත් අපිට මේ the කියන article එක use කරන්න පුළුවන්. So good job guys. Well done. Bye.